හරිද? අපි පහුගිය සතියේ නවත්තපු තැන විශ්ලේෂණ රසායනයේ කොටස නවත්තපු තැන සිට ඉදිරියට යන දෙවෙනි කාණ්ඩයේ ඒවා පිළිබඳ කොටසක් කරා. එතනින් ඉදිරියට යන්න තමයි බලාපොරොත්තු වෙන්නේ විශ්ලේෂණ රසායනය. අපිට දෙවෙනි කාණ්ඩේ විශ්ලේෂණය පළවෙනි කාණ්ඩේ අවක්ෂේපයක් තිබුණා නම් පෙරලා අයින් කරලා පෙරණේ ලබා ගන්න ඕනේ කිව්වා. ඒ පෙරණේ ආම්ලිකයි කිව්වා. හරි නේද? මතකයි නේද? ඒ පෙරණේ ආම්ලිකයි කියලා කිව්වා. ඒ ආම්ලික පෙරණය තුලින් H2S වායුව බුබුලනය කරනවා කියනවා. හරිද? මේ පෙරණය ආම්ලිකයි කිව්වා. ආම්ලික පෙරණය තුලින් H2S වායුව බුබුලනය කරාම මෙන්න මේ කැටායන තියෙනවා නම් කළු පාටට යාළගේ සල්ෆයිඩේ විදිහට මේ කැටායන තියෙනවා නම් කහ පාටට යාළගේ සල්ෆයිඩේ විදිහටත් ඇන්ටිමනි තියෙනවා නම් තැඹිලි පාටට සල්ෆයිඩේ ලෙසත් SN ධන දෙක තියෙනවා නම් දිගුරු පාටට සල්ෆයිඩේ ලෙසත් අවක්ෂේප වෙනවා කියලා තමයි අපි අන්තිමට පාඩම නැවතුනේ. ඊට පස්සේ අපි අන්තිමට කිව්වා මේ දෙවෙනි කාණ්ඩේ අවක්ෂේප කරද්දී මේ පද්ධතිය ආම්ලික වීම අනිවාර්යයි කිව්වා. හරිද? මේක අනිවාර්යයි කිව්ව පද්ධතිය ආම්ලිකව පැවතීම අනිවාර්යයි. ඒක ආම්ලිකව අනිවාර්යයෙන්ම තිබිය යුතුයි. හරිද? ඔන්න ඔය විස්තර ටික කියලා තමයි අපි පාඩම නැවතුනේ. එහෙම නේද? මගේ මතකේ හරිය නේද? එතනින් ඉදිරියට අපි පාඩම සාකච්ඡා කරගෙන යම් මේ විදිහට අපි යමු ඉදිරියට. අපි යමු මේක පැහැදිලි කිරීම. ඇයි මේක ආම්ලික වීම අනිවාර්ය කියන එක පැහැදිලි කරන්න යන්නේ අද දවසේ තුල. දෙවන කාණ්ඩයේ ලෝහ කැටායන දෙවන කාණ්ඩයේ කැටායන සඳහා එහෙම නේද? පරීක්ෂා කිරීමේදී ද්‍රාවණය ආම්ලිකව පැවතීම අනිවාර්ය වේ. මේ දෙවෙනි කාණ්ඩයේ කැටායන පරීක්ෂා කරනකොට ඒ ද්‍රාවණය ආම්ලිකව පවත්වා ගැනීම අනිවාර්ය වෙනවා. අනිවාර්ය වේ. මෙය පහත ආකාරයට පැහැදිලි කළ හැකියි. ඇයි මේ ද්‍රාවණය ආම්ලිකව පැවතීම අනිවාර්ය වෙන්නේ කියලා අපි පැහැදිලි කරන්න යන්නේ. හරිද පුතේ? ඔයාලට ආපහු අහනවා පැහැදිලිව ඇහෙනව නේද? පොඩ්ඩක් දැසි නිසා මේ උඩ වහලක වතුර වැටෙනවා, සද්ද එනවා, ගෝසා වෙනවා. මට එනවා ගෝසාව. එයාලටත් එනවා මේ ගෝසාව. ඇහෙනවද පැහැදිලි? පැහැදිලිව ඇහෙනව නේද පුතේ? ළමයි ඔව් නේද? හරි. හරි. ඕකේ. එහෙනම් අපි ඉතින් ඉස්සරහට. ඒතර ඇයි මේ ආම්ලිකව පැවතීම අනිවාර්ය වෙන්නේ? හරිද? මතක තියාගන්න මේ දෙවෙනි කාණ්ඩයේ කැටායන අවක්ෂේප කරන්න මේ H2S වල විඝටනයේ මෙන්න මේ H2S වල විඝටනයෙන් තමයි ද්‍රාවණයට සල්ෆයිඩ් ලබා දෙන්නේ. දෙවෙනි කාණ්ඩයේ ලෝහ කැටායන ඒවායේ සල්ෆයිඩ ලෙස අවක්ෂේප කරවීම සඳහා
අවශ්‍ය සල්ෆයිඩ් අයන ලබා දෙනුයේ අවශ්‍ය සල්ෆයිඩ් අයන ලබා දෙනුයේ අවශ්‍ය සල්ෆයිඩ් අයන ලබා දෙනුයේ පහත ආකාරයට H2S වල ආංශික විඝටනයෙන් වේ. H2S වල ආංශික විඝටනයෙන් වේ. ලියා ගන්න පුතේ සමුතු පුතේ. right. එතකොට H2S වල මේ විඝටනයෙන් තමයි පුතේ ද්‍රාවණයට සල්ෆයිඩ් දෙන්නේ ඒ ලෝහ කැටායන සල්ෆයිඩ් ලෙස අවක්ෂේප කරන්නේ. දැන් ඔන්න ඊගාවට උගන්වන ටික ඔයාලා හැමෝම හොඳ අවධානයකින් අහගෙන ඉන්න. හරිද? මම මේ ඊගාවට උගන්වන ටික ඔයාලා හැමෝම හොඳ අවධානයකින් අහගෙන ඉන්න. හරිම වැදගත් සුවිශේෂී කොටස් ටිකක් තමයි කියන්න යන්නේ. මොකක්ද? මේ H2S වල විඝටනයේදී හරිද? දැන් සල්ෆයිඩ් දෙනවා කිව්වේ right සල්ෆයිඩ් දෙනවා කිව්වේ මේ H2S වල විඝටනයෙන්නේ. එතකොට මේ දෙවන කාණ්ඩයේ ලෝහ කැටායන වල සල්ෆයිඩ් වල පුතේ ඔන්න ඔයාලා දන්න වචන ටිකක් මම කියන්න යන්නේ. හරිද? මම දන්න වචන ටිකක් කියන්න යන්නේ. මේ කැටායන විශ්ලේෂණය කියන එක ඉනෝගනික් යටතේ විශ්ලේෂණය යටතේ නැහැ. ඒක කියන්න එපා. මේක තියෙන්නේ ෆිසිකල් කෙමිස්ට්‍රි වල KSP වල. හැබැයි KSP වෙනකන් ඉන්න බෑ මේවා උගන්වන්න. මොකද ඔයාලට ප්‍රැක්ටිස් කරන්න විභාග ප්‍රශ්න වලට උත්තර ලියන්න පුරුදු වෙන්න ඕන නිසා. හරිද? ඒ නිසා තමයි අපි ඉනෝගනික් යටතේ මේක කරන්නේ. මොකද ෆිසිකල් කරනකම් KSP කරනකම් අපිට බලාගෙන ඉන්න බෑ මේ විශ්ලේෂණ කොටස් කතා කරන්න. ඒ නිසා ඉතාම අලුත් ඔයාලා අහලවත් නැති විෂය කරුණු ටිකක් අද ගොඩක් කියනවා. මේ පොඩි කාලය තුල හොඳට අහගන්න. කියන්නේ මේක යටතේ තමයි මේ ඔක්කොම කියන්නේ. මේ දෙවන කාණ්ඩයේ ලෝහ කැටායන වල සල්ෆයිඩ් ඒ කියන්නේ කොපර් සල්ෆයිඩ්, ලෙඩ් සල්ෆයිඩ්, ඇන්ටිමනි සල්ෆයිඩ්, ටින් සල්ෆයිඩ් නේද? ඒ වගේ ආසනික් සල්ෆයිඩ් ඒ ඔක්කොම මේ දෙවන කාණ්ඩයේ ලෝහ කැටායන වල සල්ෆයිඩ් වල පුතේ අපි කියනවා ද්‍රාව්‍යතා ගුණිතය කුඩයි කියලා. එහෙම නැත්තම් ඔක තව විදිහකට කියන්න පුළුවන්. ද්‍රාව්‍යතා ගුණිතය කුඩයි කියනවා. එහෙම නැත්තම් ද්‍රාව්‍යතාවය කුඩයි කියලා අපි කියනවා. ද්‍රාව්‍යතාව කොයි දෙකෙන් එකම අර්ථය ඉන්නේ. ද්‍රාව්‍යතා ගුණිතය කුඩයි එහෙම නැත්නම් ද්‍රාව්‍යතාවය කුඩයි. ඔය දෙකෙන් එකම දේ කියන්නේ. හරිද? අපිට කියන්න පුළුවන් ද්‍රාව්‍යතාවය කුඩයි ඒ කියන්නේ ද්‍රාව්‍යතා ගුණිතය KSP ද්‍රාව්‍යතා ගුණිතය කුඩයි. පැහැදිලිද කියන්නේ?
ඒ කියන්නේ මේ දෙවන කාණ්ඩයේ ලෝහ කැටායන වල සල්ෆයිඩ් පුතේ දිය වෙන්නේ බොහොම සුළු වශයෙන්. දිය වෙන්නේ බොහොම සුළු වශයෙන්. හරි අපි පොඩි සටහනක් ලියාගමු මේ විදිහට කියලා. දෙවන කාණ්ඩයේ ලෝහ කැටායන වල දෙවන කාණ්ඩයේ ලෝහ කැටායන වල සල්ෆයිඩයන්හි ද්‍රාවතාව ඉතා කුඩා වන අතර ද්‍රාවතාව ඉතා කුඩා වන අතර ඒ අණුව ද්‍රාවතා ගුණිතයද ඒ අණුව ද්‍රාවතා ගුණිතයද ඉතා කුඩා වේ. ද්‍රාවතාවය ඉතා කුඩායි ඒ නිසා අපි කියනවා ද්‍රාවතා ගුණිතයත් ඉතා කුඩා. ද්‍රාවතාව ඉතා කුඩායි ඒ නිසා අපි කියනවා ද්‍රාවතා ගුණිතයත් ඉතා කුඩා. හරි. ද්‍රාවතාවයේ ඉතා කුඩායි ළමයි ඒ කියන්නේ ද්‍රාවතා ගුණිතයත් ඉතා කුඩා. මොකද ඒක වැදගත් වෙන්නේ ඇයි? හරි. වැදගත් වෙන්නේ ඇයි? මෙන්න මෙහෙම. දැන් උදාහරණයක් ගන්නකෝ දැන් අපි ලෙඩ් ගමුකෝ. Pb ධන දෙක අයන මේ සල්ෆයිඩ් අයනත් එක්ක PbS විදිහට අවක්ෂේප වෙන්න එක ප්‍රත්‍යාවයි. හරි. මේ විදිහට අවක්ෂේප වෙන්න නම් මේ විදිහට අවක්ෂේප වෙන්න අපිට ද්‍රාවණයේ තියෙන්න ඕන Pb ධන දෙක අයන සාන්ද්‍රණයකුත් සල්ෆයිඩ් අයන සාන්ද්‍රණයකුත් වෙන වෙනම තියෙනවා. ඔය Pb ධන දෙක සහ සල්ෆයිඩ් අයන සාන්ද්‍රණය අනුව තමයි මෙයා අවක්ෂේප වෙනවද කියලා තීරණය වෙන්නේ. හරි. Pb ධන දෙක සහ සල්ෆයිඩ් අයන සාන්ද්‍රණය අනුව තමයි මෙයාලා අවක්ෂේප වෙනවද කියලා තීරණය වෙන්නේ. එතකොට මෙයාලගේ ද්‍රාවතා ගුණිතය නැත්තම් ද්‍රාවතාව හොඳට අහගන්න. මෙයාලගේ ද්‍රාවතා ගුණිතය එහෙම නැත්තම් ද්‍රාවතාව කුඩයි කියන එකේ තේරුම තමයි හරිද? කුඩයි කියන එකේ තේරුම තමයි මෙතනදී මේ Pb ධන දෙක අයන සල්ෆයිඩ් අයනත් එක්ක PbS විදිහට අවක්ෂේප වෙන්නේ. හරිද? PbS විදිහට අවක්ෂේප වෙන්න නම් ද්‍රාවණයේ බොහොම කුඩා Pb ධන දෙක සාන්ද්‍රණයකුත් සල්ෆයිඩ් සාන්ද්‍රණයකුත් තිබ්බහම ඇති. දැන් Pb ධන දෙක කියන්නේ ද්‍රාවණයේ තියෙන එකනේ. ඉතින් ඒ නිසා එයා ගැන අපි මෙතනදී කතා කරන්නේ ද්‍රාවණයේ තියෙන එකනේ. අපි පරීක්ෂා කරන එකනේ තියෙනවද? ඉතින් පරීක්ෂා කරන්නේ. ඒතර තියෙනවද කියලා හොයනකොට චුට්ටක් තියෙනවද කියලා හොයන ක්‍රමයක් නැහැනේ. ඒ නිසා අපි ටෙස්ට් කරන එකෙන් තමයි මේක කතා කරන්නේ. මෙයාගෙන් තමයි අපි කතා කරන්නේ. මොකද්ද? මේ මෙයාලගේ ද්‍රාවතා ගුණිතය ඔන්න හොඳට අහගන්න ආපහු මේ Pb ධන දෙක අයන සල්ෆයිඩ් අයනත් එක්ක PbS විදිහට අවක්ෂේප කරන්න නම් මෙයාලගේ ද්‍රාවතාව එහෙම නැත්නම් ද්‍රාවතා ගුණිතය බොහොම කුඩා නිසා හරිද? බොහොම කුඩා නිසා ඊටමත් අඩු සල්ෆයිඩ් සාන්ද්‍රණයකින් හරිද? ඊටමත් අඩු සල්ෆයිඩ් සාන්ද්‍රණයකින් මේ Pb ධන දෙක අයන PbS විදිහට අවක්ෂේප කරන්න පුළුවන්. බොහොම චූටි සල්ෆයිඩ් සාන්ද්‍රණයක් තමයි ඒකට අවශ්‍ය. ඊටාම අඩු සල්ෆයිඩ් සාන්ද්‍රණයක් තමයි ඒකට අවශ්‍ය. පැහැදිලිද කියන එක ළමයි? තේරුණාද මම මේ කිව්ව එක? අර මෙන්න මේ ද්‍රාවතාව කුඩයි. එහෙම නැත්නම් ද්‍රාවතා ගුණිතය කුඩයි කියන එකේ තේරුම ඒක තමයි. තේරුම ඒක තමයි. පැහැදිලිද? මෙම ලෝහ සල්ෆයිඩ් වල ද්‍රාවතා ගුණිතය ඉතා කුඩා වීමෙන්
ඉතා කුඩා වීම අදහස් වනුයේ ඉතා කුඩා වීමෙන් අදහස් වනුයේ ඉතාමත් අඩු සල්පයිඩ සාන්ද්‍රණයකින් පවා ඉතාමත් අඩු සල්පයිඩ් සාන්ද්‍රණයකින් පවා එම ලෝහ කැටායන ඒවායේ සල්පයිඩ ලෙස අවක්ෂේප කරවිය හැකි බවයි. බොහොම අඩු සල්පයිඩ සාන්ද්‍රණයකින් මේ හරිද? බොහොම අඩු සල්පයිඩ සාන්ද්‍රණයකින් මේ ලෝහ කැටායන සල්පයිඩ විදිහට අවක්ෂේප කරවන්න පුළුවන්. එතකොට අපි ඊගාවට දැනගන්න ඕන කාරණේ තමයි හරිද? මේ H2S වල විඝටනය ජලීය ද්‍රාවණයේදී සැලකිය යුතු ලෙස සිදුවෙනවා මේ H2S වල විඝටනය. හරිද? H2S වල විඝටනයෙන් සැලකිය යුතු සල්ෆයිඩ් සාන්ද්‍රණයක් ද්‍රාවණයට දෙනවා. පූර්ණ විඝටනයක් නෑ, ආංශික විඝටනයක් වෙන්නේ. හැබැයි සැලකිය යුතු ඉහළ සල්ෆයිඩ් සාන්ද්‍රණයක්. හරිද? සැලකිය යුතු සල්ෆයිඩ් සාන්ද්‍රණයක් දෙනවා. ඒ කියන්නේ අර දෙවෙනි කාණ්ඩයේ කැටායන අවක්ෂේප කරන්න ඕන සල්ෆයිඩ් වලටත් වඩා. ඒකයි මේකේ තේරුම. හරි දෙවෙනි කාණ්ඩයේ සල්ෆයිඩ් අවක්ෂේප කරන්නත් අවශ්‍ය දෙවෙනි කාණ්ඩයේ කැටායන අවක්ෂේප කරන්න අවශ්‍ය සල්ෆයිඩ් ප්‍රමාණයක් තියෙනවනේ. ඒක බොහොම ටිකයිනේ. අන්නේ ප්‍රමාණයටත් වඩා සල්ෆයිඩ් සාන්ද්‍රණයක් දෙනවා මෙන්න මේ H2S වල විඝටනයේ ද්‍රාවණයට. අපි ලියමු. නමුත් මෙහිදී භාවිතා කරන H2S ජලීය ද්‍රාවණයේ විඝටනයෙන් මෙහිදී භාවිතා කරන H2S ජලීය ද්‍රාවණයේදී විඝටනයෙන් තරමක් ඉහළ, ගොඩාක්මත් නෙමෙයි, තරමක් ඉහළ සල්ෆයිඩ් සාන්ද්‍රණයක් ද්‍රාවණයට ලබා දේ. තරමක් ඉහළ සල්ෆයිඩ් සාන්ද්‍රණයක් ද්‍රාවණයට ලබා දෙනවා. තරමක් ඉහළ සල්ෆයිඩ් සාන්ද්‍රණයක් ද්‍රාවණයට ලබා දේ. හරිද? තරමක් ඉහළ සල්ෆයිඩ් සාන්ද්‍රණයක් ද්‍රාවණයට දෙනවා. මේ H2S වල මේ විඝටනයේ තරමක් ඉහළ සල්ෆයිඩ් සාන්ද්‍රණයක් දෙනවා. ටිකක් ඉහළ සල්ෆයිඩ් සාන්ද්‍රණයක් දෙනවා මේ. හරි. දැන් ඒකේ එතකොට ඒකේ බලපෑම මොකක්ද? බලපෑම මෙහෙමයි. හොඳට අහගන්න. මේ ඔක්කොම අලුත් ඈ. මේවා මේ ලෙසම මතක තියාගන්න. මේවා කේස් පී කරාම මාරම හොඳට ඔයාලට තේරෙයි. නමුත් මේවා පැහැදිලි කරන්න එපයි මෙතනදී. ඒ නිසා හොඳට මේක අහගන්න. ඒතර මේ තරමක් ඉහළ සල්ෆයිඩ් සාන්ද්‍රණයක් දුන්නොත් දෙවෙනි කාණ්ඩ කැටායන ටික අවක්ෂේප වෙන්න කිසිදු බාධාවක් නැහැ. ඕන ටිකයි නේද? ඕන ටිකයි දැන් අපිට බඩගින්නට අපි කනවා කියලා හිතන්නකෝ. ඒතර අපේ බඩගින්න ප්‍රමාණයටත් වඩා අපිට කැම තියෙනවා නම් ප්‍රශ්නයක් නැහැ. අපිට කන්න එක ප්‍රමාණවත් අපිට කන්න පුළුවන්. ඒ වගේ තමයි. මේ අවශ්‍ය සල්ෆයිඩ් ප්‍රමාණයටත් වඩා ටිකක් සල්ෆයිඩ් H2S විඝටනයෙන් දෙනවා. එතකොට ඒක දෙවෙනි කාණ්ඩයේ කැටායන අවක්ෂේප වෙන්න බාධාවක් නෙවෙයි. එහෙම දෙන එක දෙවෙනි කාණ්ඩයේ කැටායන අවක්ෂේප වෙන්න බාධාවක් නෙවෙයි. හරිනේ? අපි ඒකත් ලියාගමු. මම මේ කරුණෙන් කරුණ පිළිවෙලට ලියන්න. එසේ තරමක් ඉහළ
තරමක් ඉහළ සල්ෆයිඩ් සාන්ද්‍රණයක් ලබා දීම තරමක් ඉහළ සල්ෆයිඩ් සාන්ද්‍රණයක් ලබා දීම දෙවන කාණ්ඩයේ කැටායන අවක්ෂේප කිරීම සඳහා බාධාවක් ඇති නොකර ඒ තරමක් ඉහළ සල්ෆයිඩ් සාන්ද්‍රණයක් දෙන එක පුතේ මේ දෙවෙනි කාණ්ඩයේ කැටායන අවක්ෂේප කරවන්න බාධාවක් නෙවෙයි. හරිද? දෙවෙනි කාණ්ඩයේ සල්ෆයිඩ් දෙවෙනි කාණ්ඩයේ අවක්ෂේප කරවන්න බාධාවක් නෙමෙයි තරමක් ඉහළ සල්ෆයිඩ් සාන්ද්‍රණයක් දෙන එක. ඒක මොකද්ද මෙතන බලපෑම? දැන් මෙතන හඳුනා ගන්න යන්නේ අපි. හඳුනා ගන්න යනකොට අපි ඔය නම් කරගෙන තියෙන ටික අවක්ෂේප කරගන්න එක තමයි අපේ බලාපොරොත්තු. හරිද? ඔය නම් කරලා තියෙන කැටායන ටික අවක්ෂේප කරගන්න එක තමයි අපිට අපේ බලාපොරොත්තුව. වැඩේ තියෙන්නේ මෙන්න මේ H2S වල විඝටනයෙන් ලැබෙන සල්ෆයිඩ් වලින් තියෙන ප්‍රශ්නේ තමයි මේ H2S විඝටනයෙන් ලැබෙන සල්ෆයිඩ් වලින් අර දෙවනි කාණ්ඩයේ කැටායන ටික අවක්ෂේප කරනවට අමතරව හොඳට අහගන්න. දෙවනි කාණ්ඩයේ කැටායන ටික අවක්ෂේප කරනවට අමතරව තුන්වන සහ හතරවන කාණ්ඩයේ කැටායනත් සල්ෆයිඩ් ලෙස අවක්ෂේප කරනවා. දෙවනි කාණ්ඩයේ කැටායන ටික අවක්ෂේප කරවන්න හොඳටම ඇති. හැබැයි වැඩේ තියෙන්නේ අපි බලාපොරොත්තු වෙන ටිකට අමතරව තුන්වන සහ හතරවන කාණ්ඩයේ කැටායන ටිකත් අවක්ෂේප කරනවා. ඕක තමයි ප්‍රශ්නේ. තේරෙනවද මම මේ කියන එක? ඕක තමයි ප්‍රශ්නේ. නමුත් මෙම සල්ෆයිඩ් මෙම තරමක් ඉහළ සල්ෆයිඩ් සාන්ද්‍රණය යටතේදී තරමක් ඉහළ සල්ෆයිඩ් සාන්ද්‍රණය යටතේදී තරමක් ඉහළ සල්ෆයිඩ් සාන්ද්‍රණය යටතේදී එම දෙවන කාණ්ඩයේ කැටායන වලට අමතරව ඒ දෙවනි කාණ්ඩ කැටායන ටික තියෙනවනේ. එම දෙවන කාණ්ඩයේ කැටායන වලට අමතරව ඇතම් හැම එකම නෙමෙයි සමහර ඒවා ඇතම් 3 සහ 4 කාණ්ඩවල තුන සහ හතර කාණ්ඩවල කැටායනද හරිද? ඇතැම් 3 සහ 4 කාණ්ඩවල කැටායනද අවක්ෂේප සිදුවීමට හැකිවීම. හරිද? ඇතැම් 3 සහ 4 කාණ්ඩවල සල්ෆයිඩ් අවක්ෂේප වෙන්න සිදු වෙන්න හැකිවීම දෙවන කාණ්ඩයේ පරීක්ෂාව සඳහා බාධාවකි. දෙවන කාණ්ඩේ පරීක්ෂා කරන්න බාධාවක් වෙනවා. බාධකයක් තමයි අර ඇතම් 3 සහ 4 කාණ්ඩවල කැටායනත් කොහොම අවක්ෂේප වෙන්න පුළුවන්. එහෙම අවක්ෂේප වෙන්න පුළුවන් වෙන්නේ. පැහැදිලිනේ මම මේ කියන එක තේරෙනවනේ ඔයාලට? පැහැදිලි නේ පුතේ? හරි. එතකොට ප්‍රශ්නේ තියෙන්නේ මේ දෙවෙනි කාණ්ඩ කැටායන ටික අවක්ෂේප කරගන්න බැරි එක නෙමෙයි. ප්‍රශ්නේ තියෙන්නේ මේ සල්ෆයිඩ් සාන්ද්‍රණය යටතේ ඇතම් 3 සහ 4 කාණ්ඩවල ඉවත් අවක්ෂේප වෙනවා. නා ඔන්න ඔය බාධකේ අපි ඉවත් කළ ගත යුතුයි. මේ නිසා මෙම බාධාව ඉවත් කර ගැනීම සඳහා
ඔන්න වෙන පාට පෑනකින් ලියා ගන්න මේ විදිහට සඳහා වෙන පාට පෑනකින් ලියා ගන්න. දෙවන කාණ්ඩය සඳහා පරීක්ෂා කිරීමේදී දෙවන කාණ්ඩය සඳහා පරීක්ෂා කිරීමේදී ද්‍රාවණය ආම්ලිකව පවත්වා ගැනීම කළ යුතුය. දෙවන කාණ්ඩයට පරීක්ෂා කරනකොට ද්‍රාවණය ආම්ලිකව පවත්වා ගැනීම කරන්න ඕනේ මෙන්න මේ නිසා. මෙන්න මේ කියන කාරණාව හේතුවෙන්. මොකද්ද? අර 3 සහ 4 කාණ්ඩවල ඇතම් කැටායන අවක්ෂේප වීම වළක්වා ගන්න. ඒතර කොහොමද ආම්ලිකව තියෙනකොට මේක වැළකෙන්නේ? මේක තමයි ඊගාවික. කොහොමද ආම්ලිකව තියෙනකොට පුතේ මේක වැළකෙන්නේ? ආම්ලිකව තියෙනකොට වැළකෙන්නේ මෙන්න මෙහෙම. දැන් මේක පුතේ ප්‍රත්‍යාවර්ත එකක්නේ. මේව ඔක්කොම ෆිසිකල් කෙමිස්ට්‍රි වල කතා කරන දේවල්. හරිද? මේක ප්‍රත්‍යාවර්ත ක්‍රියාවක් නේ පුතේ. මෙන්න මේක ප්‍රත්‍යාවර්ත ක්‍රියාවක් නිසා ආම්ලික මාධ්‍ය ආම්ලික වෙනකොට පුතේ ඉහළ H ධන සාන්ද්‍රණයක් පද්ධතියේ තියෙනවා. ආම්ලික මාධ්‍යයේදී ඉහළ H ධන සාන්ද්‍රණයක් තියෙනවා. අපි දැනට නිකන් මෙහෙම කතා කරමු. හරි? මේ වගේ ප්‍රත්‍යාවර්ත ප්‍රතික්‍රියාවක් සිදු වෙන පද්ධතියක හරි ප්‍රත්‍යාවර්ත ප්‍රතික්‍රියාවක් සිදු වෙන පද්ධතියක ප්‍රතිඵලවල වැඩි සාන්ද්‍රණයක් තිබ්බොත් හරිද? ප්‍රතිඵලවල ඉහළ සාන්ද්‍රණයක් තිබ්බොත් මේ පැත්ත විශාල නම් මේ සමතුලිතය ආපස්සට යනවා. කියන්නේ මේ පැත්ත විශාල වුණොත් ප්‍රතිඵල පැත්ත විශාල වුණොත් මේක ඉදිරියටත් වෙන්න පුළුවන් ආපස්සටත් වෙන්න පුළුවන්. ඒකනේ මේ ප්‍රත්‍යාවර්ත ලකුණෙන් කියන්නේ. ප්‍රත්‍යාවර්ත ලකුණෙන් කියන්නේ ඉදිරියටත් වෙන්න පුළුවන් ආපස්සටත් වෙන්න පුළුවන්. ප්‍රතිඵල පැත්තේ සංරචකයක් කවුරු හරි ප්‍රතිඵල පැත්තේ සංරචකයක් කවුරු හරි විශාල වුණා. දැන් මෙතනදී මොකද වෙන්නේ? එද්දන සාන්ද්‍රණය විශාල වෙනවා. ඒතර එද්දන සාන්ද්‍රණය විශාල වෙනකොට මේ සමතුලිතය මොකද වෙන්නේ පුතේ? ආපස්සට නැඹුරු වෙනවා. ඒ කියන්නේ ආපසු ප්‍රතික්‍රියාව වෙනවා. දැන් මේකේ ආපසු ප්‍රතික්‍රියාව වෙනවා කියන්නේ මෙන්න මේ H2S වැය වෙනවනේ. ආපසු ප්‍රතික්‍රියාව වෙනවා කියන්නේ H2S වැය වෙන නිසා දැන් ආපසු ප්‍රතික්‍රියාව වෙනකොට සල්ෆයිඩ් සාන්ද්‍රණය අඩුවීමක් සිදු වෙනවා. ඔන්න ඕකයි අපි කරගන්න දේ. ඒක බරපතල කාරණාවක් ඒ කිව්වේ. ඕකට අපි කියනවා ලේචටලිය මූලධර්මය කියලා අපි ඕකට කියන්නේ ෆිසිකල් කෙමිස්ට්‍රි වල. තාම ලේචටලිය දන්නේ නැති නිසා අපි ඒ තරම් එහෙම කතා කරන්නේ නැති වුණු සරලව මෙතන වෙන දේ. ආපහු මෙන්න මෙහෙම කියනවා. හොඳට අහගන්න. හොඳට අහගන්න මේක බොහොම සුවිශේෂී කාරණාවක් නෙමෙයි කියන්නේ. මාධ්‍ය ආම්ලිකයි කියන්නේ පුතේ H ධන සාන්ද්‍රණය ඉහළයි. මාධ්‍ය ආම්ලිකයි කියන්නේ H ධන සාන්ද්‍රණය ඉහළයි. ඒතර මම කිව්වා මොනවා හරි මේ වගේ ප්‍රත්‍යාවර්ත පද්ධතියක ප්‍රතිඵලයක සාන්ද්‍රණය මෙහෙම ඉහළ ගියොත් ඉහළ ප්‍රතිඵල සාන්ද්‍රණයක් තිබුණොත් හරිද? ඉහළ ප්‍රතිඵල සාන්ද්‍රණයක් තිබුණොත් ආපස්සට ප්‍රතික්‍රියාව සිදු වෙනවා. ඒක තමයි සිදු වෙන දේ. දැන් H ධන සාන්ද්‍රණය ඉහළ වෙනකොට මේ ප්‍රතික්‍රියාව ආපස්සට වෙනවා. ඒතකොට ප්‍රතික්‍රියාව ආපස්සට වෙනවා කියන්නේ මේ මෙතන තියෙන H2S වැය වෙලා මෙතන තියෙන H2S වැය වෙලා එතන තියෙන සල්ෆයිඩ් ටික වැය වෙලා මෙතන තියෙන සල්ෆයිඩ් ටික වැය වෙලා සල්ෆයිඩ් සාන්ද්‍රණය අඩු වෙනවා. ඕකයි සල්ෆයිඩ් සාන්ද්‍රණය අඩු වෙනවා. ඔන්න ඕකයි මේකේ වෙන්නේ. තේරෙනවද? අන්න එතකොට මාධ්‍ය ආම්ලිකව තියෙනකොට අපිට අඩු සල්ෆයිඩ් සාන්ද්‍රණයක් පවත්වා ගන්න පුළුවන්. මොකද ඔය ආම්ලික වුණොත් අනිත් පැත්තට වඩා සල්ෆයිඩ් සාන්ද්‍රණය අඩු කරන නිසා මාධ්‍ය ආම්ලිකව තියෙනකොට අපිට අඩු සල්ෆයිඩ් සාන්ද්‍රණයක් ওই විදිහට පවත්වා ගැනීමේ හැකියාව තියෙනවා. ඔන්න ඕක තමයි පාඩම් කරලා තියෙන්න ඕනේ. අපි චුට්ටක් ලියාගමු මේ විදිහට සටහන් ලියන්න. ඊට පස්සේ අපි තවදුරටත් කතා කරමු. මාධ්‍ය ආම්ලික වන විට ද්‍රාවණයේ ඉහළ H ධන සාන්ද්‍රණයක් පවතී. ද්‍රාවණයේ ඉහළ H ධන සාන්ද්‍රණයක් පවතී. එම ඉහළ H ධන සාන්ද්‍රණය නිසා
එම ඉහළ එක්දන සාන්ද්‍රණය නිසා H2S විඝටනයේහි H2S විඝටනයේහි H2S විඝටනයේහි ආපසු විඝටනය H2S වල ආපසු විඝටනය වැඩිපුර සිදු වී ද්‍රාවණයේ සල්ෆයිඩ සාන්ද්‍රණය අඩුවේ. ඔය රවුම් කරලා තියෙන එක ලියා ගන්න පුතේ. යොදන අම්ලයේ භාෂ්මිකතාව අනුවද එක්දන සාන්ද්‍රණය වැඩි වෙන්නේ කියලා අහනවා. නෑ පුතේ, එහෙම අදාළත්වයක් නෑ. අපි HCl වගේ ප්‍රබල අම්ලයක් මේකට භාවිතා කරන්න ඕනේ. HClම තමයි. මොකද වෙනත් අම්ල භාවිතා කරොත් ඒකේ තියෙන ඇනායන වලින් මේකට බලපෑම වෙනවා. ඒකට මේකට භාවිතා කළ යුත්තේ HClම තමයි.
කියන්නේ මොකද දැන් මේක හඳුනා ගැනීමේ පරීක්ෂණනේ. එතකොට අම්ලයක් කියලා ඕනම අම්ලයක් ඕන අම්ල අපිට දාන්න බෑ. මේ පරීක්ෂණ වල නිශ්චිතව නම් කරලා තියෙනවා. ඒව තමයි නිශ්චිතවම දාන්නත් ඕන. හරි. HCl ම තමයි මෙතනදී දාන්නත් ඕන. හරි. HCl දාන්න ඕනේ වෙනත් අම්ල කියන්නේ වෙනත් අම්ලයකිනුත් ඉන්ධන සාන්ද්‍රණය වැඩි කරන්න පුළුවන්. ඒකේ ප්‍රශ්නයක් නෑ. හැබැයි දැන් සල්ෆියුරික් එහෙම දැම්මොත් සල්ෆේට් අයනේ බලපෑමෙන්න ඕනේ මෙතෙන්ට. මෙතෙන්ට සල්ෆේට් අයනේ බලපෑමෙන්න. නයිට්‍රික් දැම්මොත් එයාගේ තියෙන ප්‍රබල ඔක්සිකාරක එක බලපෑම් වෙනවා. ඒ වගේ විවිධ බලපෑම් එන්න පුළුවන්. ඒ නිසා HCl තමයි මෙතනදී භාවිතා කරන්න ඕනේ. හරි. ඔන්න දැන් ඔය විදිහට මාධ්‍ය ආම්ලිකව පවත්වා ගැනීමෙන් හරිද? මාධ්‍ය ආම්ලිකව පවත්වා ගැනීමෙන් අඩු සල්ෆයිඩ් සාන්ද්‍රණයක් අපි පවත්වා ගත්තොත්. හරිද? මාධ්‍ය ආම්ලිකව පවත්වා ගැනීමෙන් අඩු සල්ෆයිඩ් සාන්ද්‍රණයක් පවත්වා ගත්තොත් අපිට පුළුවන් අර සහතර කාණ්ඩවල ඇතම් කැටායන අවක්ෂේප කරගන්න නැතුව දෙවෙනි කාණ්ඩයේ කැටායන ටික විතරක් පිළිවෙලට අවක්ෂේප කරගන්න. තේරුණා නේද කියන්නේ? නේද? යටින් තරුවක් දාලා මේ නිසා මාධ්‍ය ආම්ලිකව පවත්වා ගනිමින් H2S යවූ විට අඩු සල්ෆයිඩ් සාන්ද්‍රණයක් පවත්වා ගත හැකි නිසා දෙවන කාණ්ඩයේ කැටායන පමණක් නිවැරදිව අවක්ෂේප කරගත හැක. අර දෙවෙනි කාණ්ඩයේ කැටායන විතරක් අවක්ෂේප කරගන්න පුළුවන්. එතකොට දෙවෙනි කාණ්ඩයේ කැටායන විතරක් අවක්ෂේප කරගන්න පුළුවන්. එතකොට හරි. ඔන්න අපිට දෙවෙනි කාණ්ඩයේ කැටායන විතරක් යාලගේ සල්ෆයිඩ් ලෙස අවක්ෂේප කරවා ගන්න පුළුවන්. කොහොමද? මාධ්‍ය ආම්ලිකව පවත්වා ගත්තොත්. මේක පැහැදිලිද? විනාඩි 2ක් 3ක් දෙන්නම්. කරුණාකරලා මේක මුල ඉඳන් හොඳට බලා ගන්න. මොකද මේක තේරුනොත් තුන්වෙනි කාණ්ඩය, හතරවෙනි කාණ්ඩය, පස්වෙනි කාණ්ඩය, හයවෙනි කාණ්ඩය ටක් ගාලා උගන්නගෙන යන්න පුළුවන්. හිත විනාඩි 2 3ක් දෙන්නම්. මුල ඉඳන් මේක හොඳට බලන්න. ඊට පස්සේ අපි ඒ පිළිබඳව තවත් ඊට පස්සේ අවශ්‍ය නම් සාකච්ඡා කරමු. ටක් ගාලා බලන්නකෝ මේක. අපි එහෙනම් ඊගාව කොටස කතා කරමු මේකේ ඔය අපි කතා කරේ දෙවෙනි කාණ්ඩය. ඊට පස්සේ අපිට තියෙනවා තුන්වන කාණ්ඩය. ලියන මාතෘකාව තුන්වන කාණ්ඩය.
හරි. දැන් අපි තුන්වෙනි කාණ්ඩයට පරීක්ෂණය කරන්නේ කොහොමද? දැන් මේ පිළිවෙල මම කියන්නේ මේක එකපාරට තුන්වෙනි කාණ්ඩයට කියලා පැනපු ගාම කරන්නේ නැහැ. පළවෙනි කාණ්ඩයට කළා ඊට පස්සේ දෙවෙනි කාණ්ඩයට කළා ඊට පස්සේ තුන්වෙනි කාණ්ඩය. දැන් දෙවෙනි කාණ්ඩයට තමයි ඊට කලින් කරලා තියෙන්නේ. දැන් දෙවෙනි කාණ්ඩයට පරීක්ෂා කරපු එකේ අවක්ෂේපයක් තිබ්බනම් ඒ අවක්ෂේප ටික පෙරලා අයින් කරන්න ඕන. ඒ අවක්ෂේප ටික පෙරලා අයින් කරගෙන ද්‍රාවණය ගන්න. මෙන්න මේ ද්‍රාවණය තුල මතක තියාගත යුතුයි ඔයාලා. පළවෙනි කාණ්ඩයේ හෝ දෙවෙනි කාණ්ඩයේ කැටයන කිසිවක් තවදුරටත් නැත. නේද? පළවෙනි කාණ්ඩයේ හෝ දෙවෙනි කාණ්ඩයේ කැටයන කිසිවක් නැහැ. මොකද තිබ්බනම් අවක්ෂේප වෙලා අයින් වෙලාද. right? අපි ලියමු. දෙවන කාණ්ඩයට පරීක්ෂා කළ විට දෙවන කාණ්ඩයට පරීක්ෂා කළ විට අවක්ෂේපයක් පැවතියේ නම් අවක්ෂේපයක් පැවතියේ නම් ඒ පෙරා ඉවත් කර ද්‍රාවණය ලබා ගනි. ඒක පෙරලා ඉවත් කළා ද්‍රාවණය ලබා ගන්න. පෙරලා ඉවත් කළා ද්‍රාවණය ලබා ගන්න. දැන් මේ ද්‍රාවණය තවමත් ආම්ලිකයි. හරිද? මේ ද්‍රාවණය තවමත් ආම්ලිකයි සහ මේ ද්‍රාවණය තුල තියෙනවා අර H2S දිය වෙලා තියෙනවා. අය අර H2S බුබුල්ණය කරනකොට ඒ බුබුල්ණය කරද්දී H2S යම් ප්‍රමාණයක් ජලයේ දිය වෙනවා. මෙම ද්‍රාවණය ආම්ලික වන අතර එහි යම් ප්‍රමාණයකට H2S දිය වී ඇත. H2S යම් ප්‍රමාණයකට මේක දිය වෙලා තියෙනවා. ඊට පස්සේ මොකද කරන්නේ? ඒ නිසා අපි කරනවා මේ දිය වෙලා තියෙන H2S ඉවත් වෙනතුරු. හරිද? මේක දිය වෙලා තියෙනවනේ පුතේ H2S යම් ප්‍රමාණයක් මේක ඉවත් වෙනතුරු ද්‍රාවණය රත් කරනවා. මොකද පුතේ ඔය රත් කරනකොට ජලයේ දිය වෙලා තියෙනවා නම් යම් ප්‍රමාණයකට වායු ඒ දිය වෙලා තියෙන වායු ඉවත් කරගන්න තියෙන හොඳම ක්‍රමය තමයි ජලය රත් කිරීම. හරිද? ජලයේ වායුන් දිය වෙලා තියෙනවා නම් ඒ දිය වෙලා තියෙන වායු ඉවත් කරගන්න තියෙන හොඳම ක්‍රමය තමයි ජලය රත් කිරීම. මෙම H2S ඉවත්ව යන තෙක් ද්‍රාවණය රත් කරනු ලබයි. මේ H2S ඉවත් වෙනකන් ද්‍රාවණය රත් කරනවා අපි ඊගාවට කරමු. H2S ඉවත්ව යන තෙක් ද්‍රාවණය රත් කරනු ලබයි. ඊට පස්සේ ආපහු තව වැඩක් කරනවා මෙහෙම. මේකට තනුක නයිට්‍රික් ස්වල්පයක් දානවා දාලා නැවත රත් කරනවා. මේ තනුක නයිට්‍රික් දාලා රත් කරනකොට මේ ද්‍රාවණයේ තියෙනවා නම් Fe ධන 2 යම් ප්‍රමාණයක්. Fe ධන 2 යම් ප්‍රමාණයක් තියෙනවා නම් ඒක Fe ධන 3 බවට ඔක්සිකරණය වෙනවා නයිට්‍රික් වලින්. හරිද? තනුක නයිට්‍රික් දාලා රත් කරනකොට මේ ද්‍රාවණය තුළ Fe ධන 2 යම් ප්‍රමාණයක් තිබ්බොත් ඒ තිබ්බ Fe ධන 2 Fe ධන 3 බවට ඔක්සිකරණය වෙනවා. හරි? Fe ධන 3 බවට ඔක්සිකරණය වෙනවා. අපි ලියමු. ඉන්පසු ද්‍රාවණයට තනුක නයිට්‍රික් ස්වල්පයක් දමා නැවතත් රත් කරන අතර
එවිට ද්‍රාවණයේ Fe ධන දෙක ආයන පවතී නම් මේ ද්‍රාවණයේ Fe ධන දෙක ආයන තිබුණොත් එය Fe ධන 3 බවට ද්‍රාවණයේ Fe ධන දෙක තිබුණොත් එය Fe ධන 3 බවට ඔක්සිකරණය වේ. ද්‍රාවණයේ Fe ධන දෙක තිබුණොත් ඒක Fe ධන 3 බවට ඔක්සිකරණය වේ. Fe ධන දෙක තිබ්බොත් ඒ තියෙන Fe ධන දෙක Fe ධන 3ට ඔක්සිකරණය වෙනවා. තේරුණා නේද? Fe ධන දෙක යම් ප්‍රමාණයක් තිබුණොත් ඒ තියෙන Fe ධන දෙක Fe ධන 3ට ඔක්සිකරණය වෙනවා. හරි නේද? Fe ධන දෙක තිබුණොත් ඒ Fe ධන දෙක Fe ධන 3ට ඔක්සිකරණය වෙනවා ඒ විදිහට. හරි. ඊට පස්සේ දැන් ඊගාව පියවරේදී කරන්නේ මේකට එකතු කරනවා ඇමෝනියම් ක්ලෝරයිඩ් සමග ජලීය ඇමෝනියා. අතරම ජලීය ඇමෝනියා කියන්නේ පුතේ ඇමෝනියම් හයිඩ්‍රොක්සයිඩ් තමයි. ඇමෝනියා ජලයේ දිය වුණාම ඒක ඇමෝනියම් හයිඩ්‍රොක්සයිඩ් බවට පත් වෙනවා. හරිද? හැබැයි ඒක නිකම්ම ජලීය ඇමෝනියා දාන්නේ නැහැ. හරිද? නිකම්ම ජලීය ඇමෝනියා දාන්නේ නැහැ. ඇමෝනියම් ක්ලෝරයිඩ් සමග ජලීය ඇමෝනියා දානවා. right? ඉන්පසු ද්‍රාවණයට ඇමෝනියම් ක්ලෝරයිඩ් හා ජලීය ඇමෝනියා මිශ්‍රණයක් එකතු කරන අතර ඇමෝනියම් ක්ලෝරයිඩ් හා ජලීය ඇමෝනියා මිශ්‍රණයක් එකතු කරන අතර එවිට ද්‍රාවණයේ ඇති පහත කැටායන ඒවායේ හයිඩ්‍රොක්සයිඩ් වශයෙන් පහත ආකාරයට අවක්ෂේප වේ. මෙන්න මේ කැටායන තිබුණොත් හරිද පුතේ? මෙන්න මේ කැටායන තිබුණොත් හයිඩ්‍රොක්සයිඩ් විදිහට අවක්ෂේප වෙනවා. අපි මේ ටික ලියාගමු. මේ ටික ලියාගන්න පුතේ. හරි. මෙන්න මේ කැටායන තිබුණොත් එයාලගේ හයිඩ්‍රොක්සයිඩ් නිසා අවක්ෂේප වෙනවා. අන්න මෙතනදී තියෙන විශේෂම දේ තමයි පුතේ
මේ දෙවැනි කාණ්ඩයට හයිඩ්‍රොක්සයිඩ් ලෙස අවක්ෂේප කරන්න මෙන්න මේ කැටායන ටික හයිඩ්‍රොක්සයිඩ් ලෙස අවක්ෂේප කරව ගන්න නම් මෙතනදී ජලීය ඇමෝනියා විතරක් දාලා මදි මෙන්න මේ කැටායන ටික විතරක් හයිඩ්‍රොක්සයිඩ් ලෙස අවක්ෂේප කරගන්න නම් ජලීය ඇමෝනියා කෙලින්ම දාන්න නැහැ ඇමෝනියම් ක්ලෝරයිඩ් සමග ජලීය ඇමෝනියා එකතු කරන්න තුන්වන කාණ්ඩයට පරීක්ෂා කිරීමේදී තුන්වන කාණ්ඩයට පරීක්ෂා කිරීමේදී ඉහත කැටායන පමණක් ඉහත කැටායන පමණක් හයිඩ්‍රොක්සයිඩ් ලෙස අවක්ෂේප කර ගැනීම සඳහා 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 ඇමෝනියා නැත්නම් ජලීය ඇමෝනියා සමග ඇමෝනියම් ක්ලෝරයිඩ් ජලීය ඇමෝනියා සමග ඇමෝනියම් ක්ලෝරයිඩ් මිශ්‍රව පැවතීම අනිවාර්ය වේ. ජලීය ඇමෝනියා එක්ක ඇමෝනියම් ක්ලෝරයිඩ් මිශ්‍රව පැවතීම අනිවාර්ය වෙනවා. හරිනේ. අනිවාර්ය වෙනවා. ජලීය ඇමෝනියා සමග ඇමෝනියම් ක්ලෝරයිඩ් මිශ්‍රව පැවතීම අනිවාර්ය වෙනවා. right? අනිවාර්ය වෙනවා. ඇයි එහෙම කියන්නේ? ඇයි ජලීය ඇමෝනියාත් එක්ක ඇමෝනියම් ක්ලෝරයිඩ් මිශ්‍ර වීම අනිවාර්ය වෙනවා කියන්නේ මේ ටික විතරක් අවක්ෂේප කරගන්න. මොකද හේතුව දැන් ඉතින් කියන්න සරලව ඔයාලා හැමෝටම මේ කාරණාව තේරෙනවා කලින් හොඳට තේරුණා. මෙන්න මේ තුන්වෙනි කාණ්ඩයේ මේ කැටායන වලත් පුතේ ද්‍රාවිතා ගුණිතය බොහොම අඩුයි. ඒතර ද්‍රාවිතා ගුණිතය අඩු නිසා හරිද? ද්‍රාවිතා ගුණිතය අඩු නිසා මේ කැටායන අවක්ෂේප කරගන්නත් ඕනේ කුඩා හයිඩ්‍රොක්සයිඩ් සාන්ද්‍රණය. හැබැයි මේ ජලීය ඇමෝනියා වල සාමාන්‍ය විඝටනයෙන් තරමක් ඉහළ හයිඩ්‍රොක්සිල් අයන සාන්ද්‍රණයක් ලැබෙනවා. අර H2S විඝටනයෙන් තරමක් ඉහළ හයිඩ්‍රොක්සිල් සාන්ද්‍රණයක් ලැබුණා වගේ. නේද? මෙම තුන්වන කාණ්ඩයේ කැටායන හයිඩ්‍රොක්සයිඩ් වල මෙම තුන්වන කාණ්ඩයේ කැටායන හයිඩ්‍රොක්සයිඩ් වල ද්‍රාවිතා ගුණිතය කුඩා අගයක් බැවින් එම කැටායන හයිඩ්‍රොක්සයිඩ් ලෙස අවක්ෂේප කර ගැනීම සඳහා
හයිඩ්‍රොක්සයිඩ් ලෙස අවක්ෂේප කර ගැනීම සඳහා අඩු OH ඍණායන සාන්ද්‍රණයක් අඩු OH ඍණායන සාන්ද්‍රණයක් ද්‍රාවණයේ පැවතීම අඩු OH ඍණායන සාන්ද්‍රණයක් ද්‍රාවණයේ පැවතීම ප්‍රමාණවත් වේ. අඩු OH ඍණායන සාන්ද්‍රණයක් ද්‍රාවණයේ පැවතීම ප්‍රමාණවත් වේ. අඩු OH ඍණ සාන්ද්‍රණයක් පැවතීම හොඳටම ප්‍රමාණවත්. නමුත් ජලීය ඇමෝනියාවල පහත ආකාරයට සිදුවන විඝටනයෙන් ජලීය ඇමෝනියාවල පහත ආකාරයට සිදුවන විඝටනයෙන් පහත ආකාරයට සිදුවන විඝටනයෙන් තරමක් ඉහළ සල්ෆයිඩ් සාන්ද්‍රණයක් තරමක් ඉහළ OH ඍණ සාන්ද්‍රණයක් ද්‍රාවණයට ලැබේ. තරමක් ඉහළ OH ඍණ සාන්ද්‍රණයක් ද්‍රාවණයට ලැබේ. බරහන්න ඇතුළේ තියෙන එක ලියා ගන්න පුතේ. තරමක් ඉහළ OH ඍණ සාන්ද්‍රණයක් කොයි විදිහට ලැබෙනවා. තරමක් ඉහළ OH ඍණ සාන්ද්‍රණයක් ලැබෙනවා මෙන්න මේ ඇමෝනියාවල විඝටනය. ඒතර මොකද්ද මෙතනදී වෙන බාධාව? අර සුපුරුදු පැහැදිලි කිරීමම තමයි. අර තුන්වෙනි කාණ්ඩයේ හයිඩ්‍රොක්සයිඩ් අවක්ෂේප කරගන්න ටිකක් ඇති. හැබැයි ජලීය ඇමෝනියාවල නිදහසේ විඝටනයෙන් මෙන්න මේ විදිහට තරමක් ඉහළ එකක් ලැබෙනවා. ඒතර මේක තුන්වෙනි කාණ්ඩයේ අවක්ෂේප කරගන්න ඇති. තුන්වෙනි කාණ්ඩයේ අවක්ෂේප කරගන්න ඇති. හැබැයි මෙතනදී වෙන්නේ මෙහෙම නොවුනොත් ඒ කියන්නේ මේ සාන්ද්‍රණය යටතේ 4 5 කාණ්ඩවල කැටායනත් ඇතම් කැටායනත් හයිඩ්‍රොක්සයිඩ් විදිහට අවක්ෂේප වෙන්න පුළුවන්. තරමක් ඉහළ එකක් ලැබුණොත් හරිද? 4 5 කාණ්ඩවල ඇතම් කැටායනත් හයිඩ්‍රොක්සයිඩ් විදිහට අවක්ෂේප වෙන්න පුළුවන්. ඒක බාධාවක් මේ පරීක්ෂණය. මේ නිසා මෙය
මේ නිසා මේ ද්‍රාවණය තුල ඇති තුන්වන කාණ්ඩයේ කැටායන වලට අමතරව ද්‍රාවණය තුල ඇති තුන්වන කාණ්ඩයේ කැටායන වලට අමතරව ඇතැම් හතර කමා පහ කමා හය කාණ්ඩවල කැටායනද අවක්ෂේප කරවීමට හේතු වේ. ඒවා අවක්ෂේප කරවන්නත් හේතු වෙනවා. right. හරිද? මෙන්න මේ තුන්වෙනි කාණ්ඩේ ඒවට අමතරව හරිද? තරමක් කියලා ඕචන සාන්ද්‍රණයක් පැවතුනොත් අර දැන් කලින් පැහැදිලි කිරීමම තමයි. හරි. තරමක් කියලා ඕචන සාන්ද්‍රණයක් ලැබෙන නිසා තුන්වෙනි කාණ්ඩේව අවක්ෂේප වෙනවා. ඒවට බාධාවක්. හැබැයි 4 5 ඒවත් අවක්ෂේප වෙන්න පුළුවන්. එතකොට මොකද කරන්න ඕනේ? දැන් අපි ඒකට කරන්න ඕන දේ තමයි අඩු OH සාන්ද්‍රණයක් මේ පද්ධතිය හදාගන්න ඕනේ. එතකොට කොහොමද මේ අඩු OH සාන්ද්‍රණය හදාගන්නේ? මෙන්න මෙහෙම. දැන් ඔයාලා කලින් ඉගෙන ගත්ත එකම තමයි. අපි මේ පද්ධතියේ ඇමෝනියම් ක්ලෝරයිඩ් එක දාන්නේ. හරිද? මේ ඇමෝනියම් ක්ලෝරයිඩ් වල විඝටනයෙන් ඇමෝනියම් අයන ලැබෙනවනේ. ඇමෝනියම් ක්ලෝරයිඩ් කියන්නේ ලවණයක්. හරිද? ඒ ඇමෝනියම් ක්ලෝරයිඩ් පුතේ විඝටනයෙන් ද්‍රාවණයට ඇමෝනියම් අයන ලැබෙනවා. එතකොට මෙන්න මේ ලැබෙන ඇමෝනියම් අයන නිසා ද්‍රාවණයේ ඇමෝනියම් අයන සාන්ද්‍රණය වැඩි වෙනවා. අර වගේම තමයි. ප්‍රතිඵලයක සාන්ද්‍රණය වැඩි වෙනකොට මොකද වෙන්නේ? මේ ප්‍රතික්‍රියාව ආපස්සට නැඹුරු වෙනවනේ. නේද? ප්‍රතිඵලයක සාන්ද්‍රණය වැඩි වෙනකොට මේ ප්‍රතික්‍රියාව ආපස්සට නැඹුරු වෙනවා. ආපස්සට නැඹුරු වෙනකොට මේ OH ඍණායන වැය වෙලා ද්‍රාවණයේ OH ඍණ සාන්ද්‍රණය අඩු කරගන්න පුළුවන් වෙනවා අපිට. කලින් H ධන වලින් ඒක කරා. දැන් මෙතනදී නම් ඇමෝනියම් අයන වලින් OH ඍණ සාන්ද්‍රණය අඩු කරනවා. එහෙමයි කරන්නේ. right? අපි ලියමු. නමුත් ජලීය ඇමෝනියා සමග ඇමෝනියම් ක්ලෝරයිඩ්ද පවතින නිසා ඇමෝනියම් ක්ලෝරයිඩ්ද පවතින නිසා මේ ජලීය ඇමෝනියාත් එක්ක ඇමෝනියම් ක්ලෝරයිඩ් පවතිනවා. ඇමෝනියම් ක්ලෝරයිඩ්ද පවතින නිසා එයින් ලැබෙන ඇමෝනියම් අයන හේතුවෙන්
එයින් ලැබෙන ඇමෝනියම් අයන හේතුවෙන් අයන හේතුවෙන් ඒකෙන් ලැබෙන ඇමෝනියම් අයන නිසා ඇමෝනියාවල විඝටනය ආපසු සිදු වී ද්‍රාවණයේ OH ඍණ සාන්ද්‍රණය අඩු කරයි. මේ ද්‍රාවණයේ OH ඍණ සාන්ද්‍රණය අඩු කරනවා. අපි මේක ලියාගමු. කොටු කරපු එක ලියාගන්න. හරිද? OH න සාන්ද්‍රණය අඩු කරගන්න පුළුවන් මේ විදිහට. මේ ඇමෝනියම් අයන වලින් ඇමෝනියම් අයන සාන්ද්‍රණය වැඩි වුණාම සමතුලිතය ආපස්සට ගිහිල්ලා OH න සාන්ද්‍රණය අඩු කරගෙන තියෙනවා. හරි. කියන්නේ එම නිසා ඉහත ආකාරයට අඩු OH ඍණ සාන්ද්‍රණයක් පවත්වා ගැනීමෙන් තුන්වන කාණ්ඩයේ කැටායන පමණක් සල්ෆයිඩ ලෙස අවක්ෂේප කරගත හැක. තුන්වන කාණ්ඩයේ කැටායන පමණක් හයිඩ්‍රොක්සයිඩ ලෙස අවක්ෂේප කරගත හැක. මේ තුන්වෙනි කාණ්ඩයේ කැටායන විතරක් ওই විදිහට හයිඩ්‍රොක්සයිඩ් විදිහට අවක්ෂේප කරගන්න පුළුවන් අඩු සල්ෆයිඩ් සාන්ද්‍රණය. ඔන්න තුන්වන කාණ්ඩය. අපි ඊගාවට එමු එහෙනම් ලියන මාතෘකාව හතරවන කාණ්ඩය.
හරි. දැන් ආපහු සුපුරුදු විදියටම හතරවෙනි කාණ්ඩයට පරීක්ෂා කරනකොට හතරවන කාණ්ඩයට පරීක්ෂා කරනකොට තුන්වන කාණ්ඩයේදී අවක්ෂේපයක් එහෙම තිබුණා නම් ඒ අවක්ෂේපය පෙරලා අයින් කරලා ද්‍රාවණය ලබා ගන්නවා. සුපුරුදු දේම කරනවා. තුන්වන කාණ්ඩයේ අවක්ෂේපයක් පැවතියේ නම් තුන්වන කාණ්ඩයේ අවක්ෂේපයක් පැවතියේ නම් එය පෙරා ඉවත් කර ද්‍රාවණය ලබා ගන්න. තුන්වෙනි කාණ්ඩයේ අවක්ෂේපයක් තිබුණා නම් ඒක පෙරලා ඉවත් කරලා ද්‍රාවණය ලබා ගන්න. හරි. ඒ පෙරා ඉවත් කර ද්‍රාවණය ලබා ගන්න. තුන්වන කාණ්ඩයේ අවක්ෂේපයක් තිබුණා නම් ඒක පෙරලා ඉවත් කරලා ද්‍රාවණය ලබා ගන්න. එතකොට අමතක කරන්න එපා මේ ලබා ගන්න ද්‍රාවණය බාෂ්පික ද්‍රාවණය. ඒ ඇමෝනියා දාලා හයිඩ්‍රොක්සයිඩ් අවක්ෂේප කරපු ද්‍රාවණය මේ ද්‍රාවණය බාෂ්පික ද්‍රාවණය. මෙම ද්‍රාවණය බාෂ්පික ද්‍රාවණයක් වේ කියන්නේ. මෙම ද්‍රාවණය බාෂ්පික ද්‍රාවණයක් වේ. එම බාෂ්මික ද්‍රාවණය තුලින් H2S වායුව බුබුලනය කරන විට H2S වායුව බුබුලනය කරන විට ද්‍රාවණයේ පහත කැටායන පවතී නම් ඒවායේ සල්ෆයිඩ ලෙස පහත ආකාරයට අවක්ෂේප වේ. මෙන්න මේ කැටායන තිබුණොත් සල්ෆයිඩ විදියට අවක්ෂේප වෙනවා. කොටු කරුප් එක ලියා ගන්නකො අපි ටිකක් කතා කරමු ඊට පස්සේ. එතකොට මෙන්න මේවා සල්ෆයිඩ විදිහට අවක්ෂේප වෙනවා. හරි නේද? මේවා පුතේ සල්ෆයිඩ විදිහට අවක්ෂේප වෙනවා. සල්ෆයිඩ් විදිහට අවක්ෂේප වෙනවා. සල්ෆයිඩ් විදිහට අවක්ෂේප වෙනවා. සල්ෆයිඩ විදිහට අවක්ෂේප වුණානේ දෙවෙනි කාණ්ඩෙත්. හැබැයි එතකොට උනේ ආම්ලික මාධ්‍යයේ අඩු සල්ෆයිඩ් සාන්ද්‍රණයක් යටතේ කුඩා KSP ටික අවක්ෂේප වුණා. ඊට පස්සේ තුන්වෙනි කාණ්ඩේ හයිඩ්‍රොක්සයිඩ් විදිහට කැටායන ටිකක් අවක්ෂේප කරගත්තා.
දැන් මෙතනදී අවක්ෂේප කරන්නේ සල්ෆයිඩ් විදිහට තමයි. හැබැයි මතක තියාගන්න මොන මාධ්‍යද? බාෂ්මික මාධ්‍ය. මතක තියාගන්න මෙන්න මේ කැටායන ටික සල්ෆයිඩ් විදිහට අවක්ෂේප කරවා ගන්න මාධ්‍ය බාෂ්මික වීම අනිවාර්ය වෙනවා. නැත්තම් මේ එකක්වත් අවක්ෂේප වෙන්නේ නැහැ. මේකයි මෙතන තියෙන විශේෂත්වය. ඉහත කැටායන සල්ෆයිඩ් ලෙස අවක්ෂේප කරවීමට නම් මේ කැටායන ටික සල්ෆයිඩ් විදිහට අවක්ෂේප කරවීමට නම් මාධ්‍ය බාෂ්මිකව පැවතීම අනිවාර්ය වේ. මාධ්‍ය බාෂ්මිකව පැවතීම අනිවාර්ය වේ. මේ කැටායන ටික අවක්ෂේප කරව ගන්න මාධ්‍ය බාෂ්මිකව පැවතීම අනිවාර්යයි. ඇයි එහෙම කියන්නේ? ඇයි එහෙම කියන්න හේතුව? එහෙම කියන්න හේතුව තමයි මෙන්න මේ කැටායන වල පුතේ ද්‍රාවිතා ගුණිතය විශාලයි. හරිද? කුඩයි නෙමෙයි. මෙයාලගේ ද්‍රාවිතා ගුණිතය විශාලයි. ද්‍රාවිතාව විශාලයි. ඒතර ද්‍රාවිතා ගුණිතය විශාලයි නම් මේ කැටායන අවක්ෂේප කරන්න බොහොම ඉහළ සල්ෆයිඩ් සාන්ද්‍රණයක් ඕනේ. දැන් ද්‍රාවිතා ගුණිතය කුඩා වුණොත් අඩු සල්ෆයිඩ් සාන්ද්‍රණයක් ඕනේ. ද්‍රාවිතා ගුණිතය විශාල වුණොත් විශාල සල්ෆයිඩ් සාන්ද්‍රණයක්, වැඩි සල්ෆයිඩ් සාන්ද්‍රණයක් ඕනේ. මීට හේතුව මෙම කාණ්ඩයේ කැටායනවල සල්ෆයිඩ් වල මෙම කාණ්ඩයේ කැටායන සල්ෆයිඩ් වල KSP ඉහළාගයක් ගනි. KSP ද්‍රාවිතා ගුණිතය ඉහළයි. එම නිසා ඒවා සල්ෆයිඩ් ලෙස අවක්ෂේප කිරීමට ඉහළ සල්ෆයිඩ් සාන්ද්‍රණයක් තරමක් ඉහළ නෙමෙයි ඉහළ සල්ෆයිඩ් සාන්ද්‍රණයක් අවක්ෂේප වේ. ඉහළ සල්ෆයිඩ් සාන්ද්‍රණයක් අවක්ෂේප වේ. ඉහළ සල්ෆයිඩ් සාන්ද්‍රණයක් අවශ්‍යයි. හරි නේද? මේ සල්ෆයිඩ් විදියට අවක්ෂේප වෙන්න නම් ඉහළ සල්ෆයිඩ් සාන්ද්‍රණයක් අවශ්‍යයි. ඉහළ සල්ෆයිඩ් සාන්ද්‍රණයක් අවශ්‍ය වෙනවා. එතකොට දැන් අපි මේකෙදි කරන්න පුතේ මාධ්‍ය බාෂ්මිකවනේ තියාගන්නේ. මේ මාධ්‍ය බාෂ්මික මාධ්‍ය කියන්නේ බාෂ්මිකයි කියන්නේ OH ඍණ තියෙනවා. දැන් ආම්ලිකයි කියන්නේ H ධන තියෙනවා වගේම බාෂ්මිකයි කියන්නේ පුතේ OH ඍණ මාධ්‍යයක් මේක. OH ඍණ තියෙන මාධ්‍යයක්. මේ OH ඍණ තියෙන මාධ්‍යයක පුතේ මෙහෙම සල්ෆයිඩ් යවුවට පස්සේ H2S යවනකොට වෙන්නේ හොඳට බලා ගන්න. මේ H2S වල විකටණයෙන් ලැබෙනවනේ H ධන. මේ H ධන මාධ්‍යයේ තියෙන OH ඍණත් එක්ක ජල අණු හදනවා. H2S විකටණයෙන් ලැබෙන H ධන හොඳට අහගන්න. H2S විකටණයෙන් ලැබෙන H ධන මාධ්‍යයේ තියෙන OH ඍණත් එක්ක ජල අණු හදනවා. එතකොට මේ මාධ්‍යයේ තියෙන OH ඍණත් එක්ක මේ H ධන ජල අණු හදනකොට මේ පද්ධතියේ H ධන සාන්ද්‍රණය අඩු වෙනවා. හරිද? මාධ්‍යයේ තියෙන OH ඍණත් එක්ක H ධන ටික H2O හදනකොට H ධන අඩු වෙනවා. දැන් ප්‍රතිඵල අඩු වෙනවා.
දැන් අපි කලින් කතා කරේ මොකද? ප්‍රතිඵල වැඩි වුණොත් ආපස්සට යනවා. ප්‍රතිඵල අඩු වුණොත් දැන් මොකද වෙන්නේ? එහෙනම් h ධන අඩු වෙනකොට මේ විඝටනය ඉදිරියට වෙනවා. විඝටනය ඉදිරියට වෙනකොට තව තවත් සල්ෆයිඩ් අයන හැදිලා මාධ්‍යයේ සල්ෆයිඩ් අයන සාන්ද්‍රණය වැඩි වෙනවා. h ධන අඩු වෙනකොට විඝටනය ඉදිරියට යනවා. ඉදිරියට යනකොට තව තවත් සල්ෆයිඩ් හැදිලා h ධන සාන්ද්‍රණය වැඩි වෙනවා. එහෙනම් මාධ්‍ය බාෂ්මිකව තිබුණොත් H2S යවද්දී මාධ්‍ය බාෂ්මිකව තිබ්බොත් අන්න අපිට වැඩි සල්ෆයිඩ් සාන්ද්‍රණයක් හරිද? ඉහළ සල්ෆයිඩ් සාන්ද්‍රණයක් අන්තිමට හදා ගන්න පුළුවන්. පැහැදිලිද කියන එක අපි සටහන ලියමු. ඊට පස්සේ සාකච්ඡා කරමු තව ටිකක්. මෙහිදී මාධ්‍ය බාෂ්මිකව පවතින නිසා මෙහිදී මාධ්‍ය බාෂ්මිකව පවතින නිසා H2S විඝටනයෙන් ලැබෙන H2S විඝටනයෙන් ලැබෙන H ධන ආයන H2S විඝටනයෙන් ලැබෙන H ධන ආයන මාධ්‍යයේ ඇති OH ඍණායන මගින් මාධ්‍යයේ ඇති OH ඍණායන මගින් මාධ්‍යයේ ඇති OH ඍණායන මගින් උදාසීන වී මාධ්‍යයේ ඇති OH ඍණායන මගින් උදාසීන වී ජල අනුසාදයි. මාධ්‍යයේ තියෙන OH ඍණ වලින් උදාසීන වෙලා ජල අණු හදනවා. එවිට ද්‍රාවණයේ H ධන සාන්ද්‍රණය අඩුවන අතර ද්‍රාවණයේ H ධන සාන්ද්‍රණය අඩුවන බැවින් H2S සාන්ද්‍රණය අඩුවන බැවින් ද්‍රාවණයේ H ධන සාන්ද්‍රණය අඩුවන බැවින් H2S විඝටනය H ධන සාන්ද්‍රණය අඩුවන බැවින් H2S විඝටනය ඉදිරියට සිදුවේ. H2S වල විඝටනය ඊට පස්සේ ඉදිරියට වෙනවා. ඉදිරියට සිදුවේ ද්‍රාවණයට ඉහළ සල්ෆයිඩ් සාන්ද්‍රණයක් ලබා දේ. ද්‍රාවණයට ඉහළ සල්ෆයිඩ් සාන්ද්‍රණයක් ලබා දේ. ද්‍රාවණයට ඉහළ සල්ෆයිඩ් සාන්ද්‍රණයක් දෙනවා. ද්‍රාවණයට ඉහළ සල්ෆයිඩ් සාන්ද්‍රණයක් දෙනවා. ද්‍රාවණයට ඉහළ සල්ෆයිඩ් සාන්ද්‍රණයක් ලබා දේ. ද්‍රාවණයට පුතේ ඉහළ සල්ෆයිඩ් සාන්ද්‍රණයක් දෙනවා. එම නිසා හතරවන කාණ්ඩයේ කැටායන සියල්ල සල්ෆයිඩ් ලෙස අවක්ෂේප කරගත හැක. හතරවන කාණ්ඩයේ කැටායන සියල්ල සල්ෆයිඩ් ලෙස අවක්ෂේප කරගත හැක. හතරවන කාණ්ඩේ කැටායන ඔක්කොම සල්ෆයිඩ් විදිහට අවක්ෂේප කරව ගන්න පුළුවන්.
හරිද? ඔන්න හතරවෙනි කාණ්ඩය ටික අවක්ෂේප කරගන්න භාෂ්මිකව තියෙන එක අනිවාර්යයි නොවුනොත් ඔය ඔක්කොම අවක්ෂේප වෙන්නේ නැහැ. එකක් දෙකක් වෙයි ඔක්කොම අවක්ෂේප කරගන්න බෑ. නිසා භාෂ්මිකව තියෙන එක අනිවාර්ය වෙනවා. එහෙමයි අපි කියන්නේ. හරි? දැන් මේවා තේරෙන්න ඕනේ ලොකු දේවල් නෙමෙයි. අර දෙවෙනි කාණ්ඩය හරියට තේරුම් ගත්තා නම් තුන හතර කාණ්ඩ තේරුම් ගන්න එක ලොකු අමාරුවක් නෙමෙයි. පස්වන කාණ්ඩය. පස්වන කාණ්ඩය. දැන් ලේසි. දැන් මේ හැමෝම දන්න දේවල් තමයි කතා කරන්න තියෙන්නේ. හතරවෙනි කාණ්ඩයේ අවක්ෂේපයක් තිබ්බනම් ඒක පෙරලා අයින් කරගන්න. එහෙම කරන් ද්‍රාවණය ලබා ගන්න අපිලි. හතරවන කාණ්ඩයේ අවක්ෂේපයක් පැවතියේ නම් ඒ පෙරා ඉවත් කර ද්‍රාවණය ලබා ගනී. ඊට පස්සේ ආය අර විදිහට මොකද? ඒක H2S ටිකක් දිය වෙලා තියෙනවනේ. එහි දිය වී ඇති H2S ඉවත් කරන තුරු එහි දිය වී ඇති H2S ඉවත් කරන තුරු ද්‍රාවණය රත් කරනු ලැබේ. H2S ඉවත් වෙනකන් රත් කරනවා. හරිද? H2S ඉවත් කරන වෙනතු රත් කරනු ලැබේ. H2S ඉවත් මේක දිය වෙලා තියෙන H2S ඉවත් කරගන්න රත් කරනවා. ඊට පස්සේ අපි කරන්නේ ඉන්පසු ඇමෝනියා කියන්නේ ඇමෝනියා කියන්නේ ජලීය ඇමෝනියා. ඇමෝනියා හා ඇමෝනියම් ක්ලෝරයිඩ් එකතු කර ඊට පස්සේ ඒකට ඇමෝනියා ඇමෝනියම් ක්ලෝරයිඩ් එකතු කර ඇමෝනියම් කාබනේට් එකතු කරනු ලැබේ. පොඩ මාධ්‍ය භාෂ්මිකව තියාගෙන තමයි මේක කරන්න ඕනේ. ආම්ලික තියාගත්තොත් මේ හරිද? මේක ආම්ලිකව තියාගත්තොත් පුතේ ඔය කාබනේට් ටික කාබන් ඩයොක්සයිඩ් හදලා පිට වෙන්න පුළුවන් නිසා මාධ්‍ය පොඩ්ඩක් භාෂ්මිකව තියාගන්න ඇමෝනියා ඇමෝනියම් ක්ලෝරයිඩ් එකතු කරනවා. හරිද? ඇමෝනියා ඇමෝනියම් ක්ලෝරයිඩ් එකතු කරන්නේ මාධ්‍ය භාෂ්මිකව තවදුරටත් පවත්වා ගන්න. හරිද? හරි ඊට පස්සේ අපි කරන්නේ මේකට ඇමෝනියම් කාබනේට් එකතු කරනු ලැබේ. ඇමෝනියා ඇමෝනියම් ක්ලෝරයිඩ් එකතු කර ඇමෝනියම් කාබනේට් එකතු කරනු ලැබේ. එවිට පහත කැටායන පවතී නම් ඒවායේ කාබනේට ලෙස අවක්ෂේප වේ. මෙන්න මේ කැටායන තිබ්බොත් කාබනේට විදිහට අවක්ෂේප වේ. මේ කැටායන ටික තිබ්බොත් කාබනේට විදිහට අවක්ෂේප වෙනවා. ලියා ගන්න පුතේ. right. මෙන්න මේ කැටායන ටික කාබනේට විදිහට අවක්ෂේප වෙනවා. හරි. මේ කැටායන ටික කාබනේට මේ කැටායන තියෙනවා නම් කාබනේට විදිහට
අවක්ෂේප වෙනවා. එහෙමයි වෙන්නේ. හරි මේ කැටායන ඇමෝනියම් එකතු කරාම මේ කැටායන තියෙනවා නම් එයාලා කාබනේට විදිහට අවක්ෂේප වෙනවා. හරි කාබනේට විදිහට අවක්ෂේප වෙනවා. right අපි පොඩ්ඩක් මේක මෙන්න මේ කාරණාව ලියාගමු. ඇමෝනියම් ක්ලෝරයිඩ් භාවිතා කරන්නේ මෙන්න මේක කරන්නේ ඇයි කියලා අපි චුට්ටක් ලියාගමු. ලියන්න. මෙහිදී ඇමෝනියම් කාබනේට් එකතු කිරීමට පෙර ඇමෝනියා සහ ඇමෝනියම් ක්ලෝරයිඩ් එකතු කර මාධ්‍ය බාෂ්පිත කරනු ලබයි. මේට හේතුව මාධ්‍ය ආම්ලික වුවහොත් මාධ්‍ය ආම්ලික වුණොත් මාධ්‍ය ආම්ලික වුවහොත් කාබනේට ලවණ අවක්ෂේප නොවි කාබනේට ලවණ අවක්ෂේප නොවි මාධ්‍ය ආම්ලික වුවහොත් කාබනේට ලවණ අවක්ෂේප නොවි මොකද එන්නේ මාධ්‍ය ආම්ලික වුණොත් කාබනේට ලවණ අවක්ෂේප වෙන්නේ නැතුව කාබන් ඩයොක්සයිඩ් පිට කරනවා. කාබන් ඩයොක්සයිඩ් පිට කිරීමයි අවක්ෂේප නොවි කාබන් ඩයොක්සයිඩ් පිට කිරීමයි. හරි. ඔන්න ඔය නිසා තමයි මාධ්‍ය පොඩ්ඩක් බාෂ්පිකව තියාගන්නේ ආම්ලිකව තියාගන්න බෑ. හරි. දැන් මේ කැටායන විශ්ලේෂණයේ 6 වෙනි කාණ්ඩයකුත් තියෙනවා. හැබැයි ඒකේ පරීක්ෂණය ටිකක් සංකීර්ණ පරීක්ෂණයක් නිසා ඔයාලට ඉස්සර නම් සිලබස් එකේ තිබ්බේ නැහැ. හැබැයි දැන් සිලබස් එකේ 6 වෙනි කාණ්ඩය ගැන නිකන් මාතෘකාවක් දීලා පොඩි වාක්‍යයක් දෙකක් කියලා තියෙනවා. එහෙනම් අපි මෙහෙම ලියා ගන්නකො 6 වෙනි කාණ්ඩය කියන නිකන් වාක්‍යයක් දෙකක් විතරක් දෙන්න. 6 වෙනි. එතන 6 වෙනි කාණ්ඩයේදී හඳුනා ගනුයේ මැග්නීසියම් ධන දෙක අයන වේ. මැග්නීසියම් ධන දෙක අයන වේ. මෙහිදී අට හයිඩ්‍රොක්සි ක්විනොලින් බෝඩ් එකේ ස්ක්‍රීන් එකේ තියෙනවා. හරියට ලියා ගන්න. අට හයිඩ්‍රොක්සි ක්විනොලින් හරියට ලියා ගන්න. පැහැදිලි නැද්ද ලියලා තියෙන්නේ? පැහැදිලි නැද්ද ලියලා තියෙන එක? අට හයිඩ්‍රොක්සි ක්විනොලින් සමග
සුවිශේෂී පරීක්ෂණයක් සිදු කර ඔය රිසෝස් එකේ තියෙන විදිහට ඔයාලට දෙන්නම්. 8 හයිඩ්‍රොක්සි ක්විනෝලින් සමග සුවිශේෂී පරීක්ෂණයක් සිදු කර සුවිශේෂී පරීක්ෂණයක් සිදු කර කහ කොළ පැහැති කහ ඉරක් කොළ කහ කොළ පැහැති අවක්ෂේපයක් හෝ කහ කොළ පැහැති අවක්ෂේපයක් හෝ සංකීර්ණයක් සෑදීමෙන් අවක්ෂේපයක් හෝ සංකීර්ණයක් සෑදීමෙන් හඳුනා ගනී. කහ කොළ පැහැති අවක්ෂේපයක් හෝ සංකීර්ණයක් සෑදීමෙන් හඳුනා ගනී. කහ කොළ පාට සංකීර්ණයක් එහෙම නැත්නම් අවක්ෂේපයක් හදන හඳුනා ගනී. ඒක ඒ විදිහටම මතක තියාගන්න. ඒක ඉතින් 6 වෙනි කාණ්ඩයේ ඒ විදිහටම තියෙන එක. ඔයා අපි අද දවසේ කරලා ඉවර කරේ කැටායන විශ්ලේෂණ කොටස. හරිද? කැටායන විශ්ලේෂණ කොටස කැටායන කාණ්ඩ විශ්ලේෂණ කොටස. හරි නේද? කැටායන කාණ්ඩ විශ්ලේෂණ කොටස තමයි ඔයා අපි අද දවසේ කරලා ඉවර කරේ. හරි? ඊට පස්සේ තව චූටි එකක් තියෙනවා. එක කැටායනයක් විශේෂව හඳුනගන්න ඇමෝනියම් අයන හඳුනගන්න තියෙනවා. අපි ඒකත් ලියමු මාතෘකාව. ඇමෝනියම් අයන හඳුනා ගැනීම කියලා. ඇමෝනියම් අයන හඳුනා ගැනීම. ඇමෝනියම් අයන හඳුනා ගැනීම. මේ ඇමෝනියම් අයන හඳුනගන්නේ අපි. හරිද පුතේ? ඇමෝනියම් අයන හඳුනගන්න එක අපි කරන්නේ මේ ඇමෝනියම් අයන අඩංගු ද්‍රාවණයකට ප්‍රබල භස්මයක්. ඒ කියන්නේ OH නේ. ප්‍රබල භස්මයක් එකතු කරනවා. එතකොට පුතේ කාමර උෂ්ණත්වයේදී පවා හරිද? මෙතනදී කාමර උෂ්ණත්වයේදී පවා ඇමෝනියා වායුව පිට කරනවා මෙතන. හරි නේද? මේ ඇමෝනියම් අයන තියෙන එකට OH නේ එකතු කරොත් කාමර උෂ්ණත්වයේදී පවා ඇමෝනියා පිට කරනවා. අපි ඇමෝනියම් ක්ලෝරයිඩ් කියලා. ඒ වුණොත් ඇමෝනියා වායුනේ. ඇමෝනියම් සල්ෆේට් වලත් මේ ඇමෝනියා වායුව. මේ ප්‍රතික්‍රියාව අදාළ විදිහට සිදු වෙනවා. ඇමෝනියම් අයන අඩංගු ද්‍රාවණයකට ඇමෝනියම් අයන අඩංගු ද්‍රාවණයකට ප්‍රබල භස්මයක් එකතු කළ විට ප්‍රබල භස්මයක් දාන්න ඕනේ. සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ්, ඒ වගේ පොටෑසියම් හයිඩ්‍රොක්සයිඩ්, ඒ වගේ ප්‍රබල භස්මයක් එකතු කළ විට කාමර උෂ්ණත්වයේදී පවා ඇමෝනියා වායුව පිට කිරීමෙන් හඳුනා ගනී. කාමර උෂ්ණත්වයේදී පවා ඇමෝනියා වායුව පිට කිරීමෙන් හඳුනා ගනී. ප්‍රබල භස්මයක් එකතු කරාම කාමර උෂ්ණත්වයේදී පවා ඇමෝනියා වායුව පිට කරනවා. ලියාගන්න.
පිටවන ඇමෝනියා වායුව පිටවන ඇමෝනියා වායුව එයට ආවේනික ගන්ධයෙන් හෝ ඒ ඇමෝනියා වලට ආවේනික ගන්ධයක් තියෙනවනේ එයට ආවේනික ගන්ධයෙන් හෝ නෙස්ලර් ප්‍රතිකාරකයේ ඇසුරින් හඳුනා ගනී. නෙස්ලර් ප්‍රතිකාරකයේ ඇසුරින් හඳුනා ගනී. ඒකටම ආවේනික ගන්ධය එහෙම නැත්නම් නෙස්ලර් ප්‍රතිකාරකයෙන් හඳුනා ගන්න. ඔතනින් පුතේ අපේ කැටායන විශ්ලේෂණයේ කොටස සම්පූර්ණයෙන්ම ඉවර වෙනවා. හරි. කැටායන විශ්ලේෂණයේ කොටස සම්පූර්ණයෙන්ම ඔතනින් ඉවර වෙනවා. ඒතකොට අපිට ඊගාවට කරන්න තියෙන්නේ ඇනායන විශ්ලේෂණය.